උදේ ඉඳලා නීතිමය බලපත්‍රය යටතේ ලංකාවේ දැනට ක්‍රියාත්මක වෙන ඔට්ටු ඇල්ලීමේ සමාගමක් තමයි මේ 1xBet කියලා කියන්නේ. ඉතින් මේ වෙද්දි මේ වගේ තව සමාගම් ගොඩක් ලංකාවේ තියෙනවා. ඒත් මේ හැම එකකටම වඩා 1xBet කොහොමද හැම අතකින්ම ප්‍රමුඛ වෙන්නේ කියලා මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයා 1xBet එකත් එක්ක කාලයක් ගනුදෙනු කරපු කෙනෙක් නම් මේ දේවල් ගැන ඔයාලා හොඳින්ම දන්නවා. දැන් අපි බලමු මේ ඇෆිලියේට් වැඩසටහනෙන් ලාභයක් ගන්න පුළුවන් කාටද, මේ වැඩසටහන හරියටම ගැලපෙන්නේ කාටද කියන එක ගැන. මෙතන සඳහන් කරලා තියෙන දේවල් වලට අමතරව සරලවම කියනවා නම් ඔයාට හොඳ මාකටිං දැනුමක් තියෙනවා නම්, මිනිස්සුන්ව දෙයකට යොමු කරව ගැනීමේ හැකියාවක් තියෙනවා නම් මේ වැඩසටහන ඔයාට හොඳින්ම ගැලපෙන දිගටම කරගෙන ගිහින් සතිපතා හොඳ ආදායමක් හොයාගන්න පුළුවන් දෙයක් විදිහට මම දකිනවා.